දැන් ඔයගොල්ලන්ට තේරෙන්න වද්ද අලුත් චේන් ඕඩර් එකක් තියෙනවා අද සුපර් බඩු ටිකක් ඇවිල්ලා තියෙනවා. බලමු මොනවද තියෙන්නේ කියලා. පෙට්ටි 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 ගොඩාක් තමයි තියෙන්නේ. මට අවශ්‍යම වෙලා තිබ්බ දේ තමයි මේක. ඉස්සෙල්ලාම අපි ඒක කඩන්න නැතුව ඒක පොඩ අන්තිමට තියලා මෙතන තියෙන ටික බලමු. මේක මම ඕඩර් කරපු පොතක්. ඔයගොල්ලෝ දන්නවා මම මේ දවස් ටිකේ ඔයගොල්ලන්ට වීඩියෝස් වලින් පෙන්නුවා. පොඩි පොඩි පොත් ටිකක් කියවනවා පොඩ්ඩක්. මට මොලේ අමාරුව. සයිකොලොජි සයිඩ් එක පොඩ්ඩක් මේවා කරගන්න. ඉතින් මේක The Psychology of Money කියලා පොතක්. සාමාන්‍යයෙන් අපි කොහොමද කියන්නේ අපි ආර්ථික මට්ටම පිළිබඳව අදාළ කරන සයිකොලොජි සයිඩ් එක තමයි මේකේ ගොඩක් තියෙන්නේ. මම මේක කියවලා ඔයගොල්ලන්ට පස්සේ මේකේ රිවිව්ස් දෙන්නම්. ඕකේ. Then මෙන්න මේක. මේක ඇවිල්ලා මම නම් දන්නවා ඔයගොල්ලෝ තාම දන්නේ. මේක ඇවිල්ලා ග්ලාස් එකක් ලස්සන. ඒක ග්ලාස්මත් නෙමෙයි නිකන් වීදුරු ග්ලාස් එකක් වගේ. බිඳලා මත බිඳුන දවසට කියන්නම් මේක හරියටම ග්ලාස් එක. හැබැයි හිතෙන්නේ ග්ලාස් කියලා. එකයි. ඒ වගේ ඒවා දෙකක් ඕඩර් කරා. මේවා ෂේන් එකෙන් ඉතින් පරිස්සමට පැක් කරලා එවලා තියෙනවා. නයිස් ආ ඒ අතින් නම් good good. මේ බබල් රැප්ස් වල දාලා. එතකොට මෙන්න මේ දෙක. ඊට පස්සේ ඒකටම හරියන්න වීදුරු බට දෙකකුත් ඕඩර් කරා. හරිම කියුට් ඒක. දැන් ඔයගොල්ලන්ට තේරෙන්න what the මේක බිඳිලා. දැන් ඉතින් එක බටයයි තියෙන්නේ. කමක් නෑ එකක් හරි තියෙනවනේ. ලද දෙයින් සතුටු වෙන එක. දැන් අපිට මෙහෙම වීදුරකුත් තියෙනවා බටයකුත් තියෙනවා. දැන් අපිට මේකට දාන්න මොන හරි ඕනේ. දාන්න අපි ගාව තියෙනවා මාචා. සෝරි මාචා. මාචා හදන්න කිට් එකක් තමයි මෙතන තියෙන්නේ. අපි අද අන්බොක්ස් කරමු මාචා කිට් එක ස්පෙෂලි.